Hi Lankan in Israel YouTube නාලිකාවට ඔබව සාදරයෙන් පිළිගන්නවා. මම අද ඔබත් සමග කතා කරන්නේ විදේශ සේවා නියුක්ති කාර්යාංශය විසින් නිවේදනය කරලා තියෙන Zoom සම්මුඛ පරීක්ෂණය පිළිබඳව. ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යාංශයේ සබරගමුව පළාත් විගමනික සම්පත් මධ්‍යස්ථානය විසින් ලියාපදිංචි විදේශ රැකියා නියෝජිත ආයතනය සම්බන්ධ කරගනිමින් පවත්වනු ලබන විදේශ රැකියා පොළ සූම් තාක්ෂණය ඔස්සේ ඔබටත් සහභාගි වෙන්න පුළුවන්. ඔබත් විදේශගත වෙන්න බලාපොරොත්තු වෙන් සිටිනවා නම් 2025 10.22 වෙනි දින පෙරවරු 10 සිට. රැකියා කාණ්ඩයන් වන්නේ සාත්තු සේවක සේවිකා, විදුලි කාර්මික ශිල්පී, තාක්ෂණික ශිල්පී, කම්කරු, හොටෙල් ක්ෂේත්‍රයේ රැකියා, ආරක්ෂක ක්ෂේත්‍රයේ, ඇඟලුම් ක්ෂේත්‍රයේ රැකියා, ඩීසල් පෙට්‍රල් කාර්මික ශිල්පීන් හා වාහන පින්තාරුකරුවන් ටින්කර්වරුන්. ඔබත් විදෙස්ගත වෙන්න බලාපොරොත්තු වෙන් සිටිනවා නම් ඔබටත් පුළුවන් සූම් තාක්ෂණය ඔස්සේ මෙම වැඩසටහනට සම්බන්ධ වන්න. පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ සූම් ලින්ක් එක සඳහන් කරලා තියෙනවා. ඔබත් විදේශ සේවා නියුක්ති කාර්යාංශය මගින් පවත්වන විදේශ රැකියා පොළ සූම් තාක්ෂණය ඔස්සේ 2025 10.22 වෙනි දින පෙරවරු 10ට සම්බන්ධ වන්න. ඉතින් මේ වාගේ තොරතුරු දැන ගැනීමට Lankan in Israel YouTube channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම like කරලා කමෙන්ට් කරලා යාළුවෝ අතර ෂෙයා කරගන්න. නැවතත් මේ වාගේ උපකාරක වීඩියෝවකින් ඔබ හමුවට එන්නම්. ඔබට සුබ දවසක්.